දවසක් ඒ වගේම ආයිබෝවන් කියලා පිළිගන්නවා චතුව top 20 YouTube channel එකට එන ඔයාලා සියලු දෙනාම. ඉතින් අද මම අරගෙන ආවෙත් තියෙන්නේ Facebook application එක පාවිච්චි කරන ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක්. ඉතින් ඔයාලා දන්නවා Facebook application එකේ ගොඩක් වෙලාවට තමන්ගේ පෞද්ගලික දේවල් තියෙන්නේ. ඉතින් ඔයාගේ account එක තවත් කෙනෙක් hack කරලා තියන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාගේ Facebook account එක මේ වෙනකොටත් කවුරු කෙනෙක් ඔයාට හොරෙන් පාවිච්චි කරනවා වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් අනාගතේ ඔයාගේ Facebook account එක තවත් කෙනෙක් hack කරන්න පුළුවන්. එහෙම හිතේ බයක් සැකයක් තියෙනවා නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. ඔයාට වීඩියෝ එක අවසානයේදී තමන්ගේ Facebook account එක ආරක්ෂාකාරී විදිහට පාවිච්චි කරන්න කොහොමද කියලා මම කියලා දෙනවා. ඉතින් මේ ක්‍රමයේද මම මේ කියන සෙටින්ග්ස් ටික හදාගත්තට පස්සේ ඔයාට විතරයි ඔයාගේ Facebook account එකට log වෙන්න පුළුවන්. වෙනත් කෙනෙක් ඔයාගේ Facebook account එකට log වෙන්න උත්සාහ කරොත් එහෙම ඔයාගේ ෆෝන් එකට notification එකක් එනවා. තවත් කෙනෙක් ඔයාගේ ෆෝන් එකට log වෙන්න උත්සාහ කරනවා ඔයාලට කැමතිද නැද්ද කියලා. ඉතින් මේ ටික ඔයාගේ ෆෝන් එකේ තාමත් හදාගෙන නැත්නම් මේ සෙටින්ග්ස් ටික දැම්මම හදාගන්න. මොකද එහෙම වුණොත් ඔයාලට පුළුවන් ඔයාගේ Facebook account එක ආරක්ෂාකාරී විදිහට පාවිච්චි කරන්න. ඉතින් අපි වැඩි කතාවක් නැතුව යමු වීඩියෝ එකට. වීඩියෝ එකදී මුලින්ම අපි මේ දේ කරන්න නම් Facebook app එකට log වෙලා ඉන්න ඕනේ. මම යන්නම් මගේ Facebook app එකට. Facebook app එකට ගියාට පස්සේ ඔයාලට දකුණු පැත්තෙන් බලාගත්ත හැකි ඉරි කැඩ තුනක් ඒක උඩ ටච් කරන්න. ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඕපන් වෙයි. මේ ඉන්ටර්ෆේස් එකේ පල්ලෙහාට ගියාම බලාගත්ත හැකි settings and privacy කියලා ටැබ් එකක් තියෙනවා. මේක ටච් කරන්න. ඊට පස්සේ ඕපන් වෙන එකේ settings කියන එක තෝරගන්න. ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මේ ඉන්ටර්ෆේස් එකේ පල්ලෙහාන් වල බලාගත්ත හැකි security කියලා වෙනම ටැබ් එකක් තියෙනවා. ඒකට තියෙන security and login කියන ටැබ් එක උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා වරන් ඉන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. මෙතනදී ඔයාලට බලාගත්ත හැකි ඔයාගේ Facebook account එකට log වෙලා තියෙන devices. ඒ වගේම ඔයාලට පුළුවන් මෙතනදී ඔයාගේ Facebook එකේ password එක වෙනස් කරගන්න. ඉතින් මම ඔයාලට කියලා දෙන්න යන්නේ මේ යට තියෙන two factor authentication එක කියන එක ගැන. ඉතින් යාළුවනේ මේක enable කරගත්තට පස්සේ ඔයාට විතරයි ඔයාගේ Facebook account එකට log වෙන්න හැකියාවක් තියෙන්නේ. ඒ කියන්නේ මෙතනදී වෙන්නේ මේ two factor authentication කියන එක enable කරගත්තට පස්සේ ඔයාගේ phone number එකට verification code එකක් එනවා. ඉතින් අන්නේ එන code එක ලබා දුන්නොත් විතරයි ඔයාට Facebook account එකට log වීමේ හැකියාවක් තියෙන්නේ. ඒ කියන්නේ වෙනත් කෙනෙක් ඔයාගේ Facebook account එකේ username එක සහ password එක දැනගෙන හිටියත් වැඩක් නැහැ. අනිවාර්යෙන් මේ verification code එක ඇතුළත් කරන්න ඕනේ ඔයාගේ Facebook account එකට log වෙන්න. ඉතින් අපි බලමු මේක කරන්නේ කොහොමද කියලා. මම යන්නම් මේ two factor authentication කියන ටැබ් එකට. ඉතින් මේක ඔයාලට ක්‍රම දෙකකට කරගන්න පුළුවන්. මම අද කියලා දෙන්න යන්නේ මේ text message කියන option එක හරහා කොහොමද අපි මේක කරගන්නේ කියලා. ඉතින් මේ text message කියන එකට ටික් එක දාලා ඉවරලා ඔයා මේක continue කරන්න. continue කරාට පස්සේ මෙතන ඔයාලට phone number එකක් පෙන්නයි. මෙතන automatically phone number එකක් ආවනම් ඒ එන්නේ ඔයා Facebook account එකට ඇතුළත් කරලා තියෙන phone number එක. ඉතින් දැනට ඔයා ළඟ මේ phone number එක නැතිනම් ඔයාට පුළුවන් දැනට පාවිච්චි කරන phone number එකක් ඇතුළත් කරගන්න මේ add phone number කියන එකට ටික් එකක් දාලා. ඉතින් දැනටත් මං ගාව මේ phone number එක තියෙන නිසා මම ඒකම ටික් එක දාලා මේක continue කරගන්නම්. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ message එකක් එයි two factor authentication is on කියලා. ඒ කියන්නේ මේ දැනටමත් ඔයාගේ phone එකේ මම මේ හදව settings ටික ක්‍රියාත්මක වෙලා තියෙන්නේ. ඊට පස්සේ මේ done කියන එක touch කරන්න. හරි ඉතින් ඔයත් මේ settings එක on කරගෙන ඉන්නවා නම් දැනටමත් ඔයාගේ Facebook account එක ආරක්ෂිතයි. ඒ කියන්නේ ඔයාගේ අවසරකින් තොරව ඔයාගේ Facebook account එකට වෙනත් කෙනෙකුට log වීමේ හැකියාවක් නැහැ. ඉතින් මම හිතනවා වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. ඒ වගේම මොකක් හරි ගැටලුවක් ආවා නම් ඔයාලට මේ දේ කරගන්න බැරුණා නම් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. තවත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන අදට සමු ගන්නවා. ඔයාලට සුබ දවසක්.